සුබ දවසක් යාළුවනේ. මම අද ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ පෙට්‍රල් වල තියෙන ඔක්ටේන් නගය ඇයි එන්ජින් එකකට වැදගත් වෙන්නේ කියන එක පිළිබඳව. අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම බලමු මෙන්න මේ ඔක්ටේන් නගය කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව. මෙන්න මේ ඔක්ටේන් නගයෙන් දැක්වෙන්නේ ඉන්ධන වල ගැබ් වෙලා තියෙන අයිසෝօක්ටේන් ප්‍රතිශතය. මෙන්න මේ අයිසෝօක්ටේන් ප්‍රතිශතය වැඩි වෙන්න ඉන්ධන වැඩි සම්පීඩන අනුපාතයකට ඔරොත්තු දීමේ හැකියාව වැඩි වෙනවා. ඒ නිසා වැඩි කම්ප්‍රෙෂන් රේෂියෝ තියෙන එන්ජින් වලට මෙන්න මේ ඉන්ධන භාවිතා කිරීම සිදු වෙනවා. වැඩි කම්ප්‍රෙෂන් රේෂියෝ එකක් තියෙන එන්ජින් එකකට ඔක්ටේන් නගයෙන් අඩු ඉන්ධන භාවිතා කරොත් සිදුවන දේ ගැන අපි දැන් කතා කරලා බලමු. මෙහිදී සිදුවෙන්නේ අපි දන්නවා 4 stroke engine එක stroke 4ක් තියෙනවා කියන එක පිළිබඳව. මෙහිදී බල පහරට කලින් පහර. එහෙනම් compression stroke එක. මෙන්න මේ stroke එකේදී වාතය සම්පීඩනයකට ලක් කරනවා. පෙට්‍රල් මිශ්‍ර වාතය සම්පීඩනයකට ලක් කිරීම සිදු කරනවා. මෙහිදී අපි දන්නවා ඕනම වාතය සම්පීඩනයට ලක් කිරීමේදී යම්කිසි උෂ්ණත්වයකට ලක් වෙනවා. මෙහිදී මෙන්න මේ ඔක්ටේන් නගයෙන් අඩු ඉන්ධන භාවිතා කරොත් වැඩි කම්ප්‍රෙෂන් රේෂියෝ එකක් තියෙන එන්ජින් වලට මෙන්න මේ උෂ්ණත්වය නිසා මෙන්න මේ ඉන්ධන ඉක්මනින් දහනය වීම සිදු වෙනවා. ඒ කියන්නේ අපි ස්පාර්ක් ප්ලග් එකෙන් ආවම ජලන උෂ්ණත්වය ලබා දෙන්න පෙර ඉන්ධන දහනය වීම ආරම්භ වෙනවා. මෙහිදී ඉන්ධන අක්‍රමවත්ව තමයි දහනය වීම ආරම්භ වෙන්නේ. ඒ නිසා එන්ජින් එකේ ভাইබ්‍රේෂන් වැඩි වෙනවා. අපි මෙන්න මේ දහනය වීම කියනවා අපි නොක් වෙනවා කියලා එන්ජින් එක. මෙන්න මේ නොක් වීම නිසා එන්ජින් එකේ ভাইබ්‍රේෂන් වැඩි වෙනවා. ඒ වගේම පිස්ටන් වලට හානි වෙන්න පුළුවන්. මෙන්න මේ නිසා තමයි වැඩි කම්ප්‍රෙෂන් රේෂියෝ තියෙන එන්ජින් වලට වැඩි අගයකින් යුතු ඔක්ටේන් තියෙන ඉන්ධන භාවිතා කිරීම සිදු වෙන්නේ. ඇත්තට මෙන්න මේ ඔක්ටේන් නගය තීරණය කරන්නේ නිෂ්පාදකයා විසින්. අපිට තීරණය කරන්න බෑ. ඔක්ටේන් නගය මොන ඔක්ටේන් නගයකින් යුතු ඉන්ධන භාවිතා කළ යුතුද කියලා යූසර් මැනුවල් එකේ තියෙනවා. ඔයාගේ වාහනයටත් ගැලපෙන ඔක්ටේන් නගයකින් යුතු ඉන්ධන භාවිතා කරන්න ඕක බලා ගන්න. ඒ වගේම කියන්න ඕනේ ලංකාවේ මතයක් තියෙනවා ඔක්ටේන් නගය වැඩි වෙන්න ඉන්ධනවල පිරිසිදුභාවය වැඩි කියලා. නමුත් ඇත්තට මෙහෙම වෙන්නේ නැහැ. දැන් මම කිව්වා වගේ ඔක්ටේන් නගය වැඩි වෙන්න වැඩි කම්ප්‍රෙෂන් රේෂියෝ එකට ඔරොත්තු දීමේ හැකියාව වැඩි වෙනවා ඉන්ධනවල. මේක තමයි අපිට ප්‍රධාන වශයෙන්ම දැක ගන්න පුළුවන් වෙනස්කම. අපි නැවත මේ වගේම වැදගත් වීඩියෝකින් හමු වෙමු.